ඉතින් ඔයගොල්ලෝ අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම අද අරන් ඇවිල්ලා තියෙන අලුත්ම වීඩියෝ සීරීස් එකක්. හොඳට මතක තියාගන්න Photoshop වීඩියෝ සීරීස් එකක් නෙමෙයි අලුත්ම වීඩියෝ සීරීස් එකක්. ඉතින් මම මේ වීඩියෝ සීරීස් එකේදී ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ HTML ගැන. ඉතින් මම ඒක පළවෙනි වීඩියෝ එකකින්ද මම ඔයගොල්ලන්ට එක්ක කතා කරන්නේ මොකක්ද මේ HTML සහ ඒක අපි යූස් කරන්න මොනවද අපිට ඕනේ වෙන්නේ කියලා. ඉතින් මම ඒක ගැන මේ වීඩියෝ එකේ ඉදිරියට කතා කරනවා. ඉතින් මම වීඩියෝ එකට යන්න කලින් කියන පල්ලෙකට අතකොට subscribe button එක click කරන්න. ඊට හැපෙත් තියෙන bell icon එක click කරොත් තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් කරා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි යමු වීඩියෝ එකට. කොටස් දෙකකට කඩලා මේ වීඩියෝ එක ගේනවා. ඉතින් මේක පළවෙනි කොටස තමයි මොකද්ද මේ HTML කියන්නේ කියන එක. ඉතින් දෙවෙනි කොටස තමයි කොහොමද HTML යූස් කරන්න අපිට මොනවද ඕනේ වෙන්නේ කියලා. ඉතින් අපි පළවෙනි කොටසට මුලින්ම ඉතින් ඔයගොල්ලන්ට මුලින්ම හිතෙන දේ තමයි HTML මුලින්ම භාවිත කරන කෙනෙක් නම් ඔයගොල්ලන්ට මුලින්ම හිතෙන දේ තමයි මොකද්ද මේ HTML කියන්නේ කියලා. ඉතින් මොකද්ද මේ HTML කියන්නේ? ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති HTML කියන අකුරු හතර නිකන් සිංහලෙන් කියනවනේ කෙටියදුමක් වගේ වචනයක් කියලා ඔයගොල්ලන්ට මම හිතනවා තේරෙන්නේ නැති කියලා. ඉතින් මේකේ මොකද්ද මේ දිග වචන? ඒක තමයි මම මුලින්ම කියන්නේ. ඉතින් HTML කියන එකේ තේරුම තමයි hypertext markup language කියන්නේ. ඉතින් අපිට මේක යූස් කරන්න පුළුවන් වෙබ් පේජ් එකක් ඩිසයින් කරන්න, ඒ වගේ දේවල් වලට වෙබ්සයිට් එක ඩිසයින් කරන්න වගේ දේවල් වලට තමයි අපි HTML යූස් කරන්නේ. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. උදාහරණයක් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. හරි ඉතින් මම මෙතන මගේ පොඩි වෙබ් පේජ් එකක් මම ඕපන් කරගත්තා. මම දැන් අවුරුදු මාස කිහිපයකට කලින් හදපු පොඩ්ඩක් ටෙස්ට් කරන්න හදපු පොඩි සිම්පල් වෙබ් පේජ් එකක්. ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතන උඩ බැනර් එකක් තියෙනවා. ඒ වගේම මෙතන පොඩි ඒකේ ඉන්ට්‍රොඩක්ෂන් එක තියෙනවා. ඒ වගේම මෙතන බටන්ස් කිහිපයක් සහ මෙතන පොඩි ෆොටෝ එකක් තියෙනවා. ඒ වගේම මෙතන බෑග්ග්‍රවුන්ඩ් එකෙත් පොඩි ෆොටෝ එකක් තියෙනවා සහ මෙතන පොඩි ටෙක්ස්ට් එකක් තියෙනවා. ඉතින් මේ වෙබ් පේජ් එක මෙහෙම ගොඩක් සිම්පල් වෙබ් පේජ් එකක්. මෙතන ගොඩක් ඇඩ්වාන්ස් එකක් නෙවෙයි. ඒත් මේක මෙහෙම සිම්පල් විදියට තිබ්බට අපි මේකේ HTML පැත්ත ගැන බලුවොත් ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මෙහෙම කෝඩ් දහස් ගොඩක් ලියලා තමයි අපි මේක හදන්න ඕනේ. මේක සිම්පල් වෙබ් පේජ් එකක් හින්දා තමයි මේ කෝඩ්ස් පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේවා තමයි HTML කෝඩ්ස් කියන්නේ. මෙන්න මේවා හදු මේ වගේ අපිට පුළුවන් අපිට වෙබ් පේජ් එක හදාගන්න. ඉතින් මෙන්න මේ ටිකෙන් තමයි මම මෙන්න මේ සරල වෙබ් පේජ් එක හදලා තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ HTML කියන්නේ මොකක්ද කියලා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් දැන් අපි කතා කරමු මොනවද මේ HTML එකට අපි යූස් කරන්න මොනවද අපිට ඕනේ කියලා. කියන්නේ softwares මොනවද ඕනේ කියලා. ඇත්තටම කියන සතුටුයි මේකේ තියෙන ගොඩක්ම ලොකුම වාසිය තමයි අපිට වෙනම software එකක් අපිට install කරගන්න ඕනේ HTML අපිට යූස් කරන්න. ඔයගොල්ලෝ දන්නවා ඇති අපේ ඔයගොල්ලෝගේ PC එකට හෝ laptop එකට ගත්ත ගමන් එනවා notepad කියලා software එකක්. අන්න එකකින් අපිට HTML යූස් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ search bar එකට ගිහිල්ලා notepad කියලා type කරන්න විතරයි තියෙන්නේ. notepad කියලා type කරාම මේ වගේ එකක් එනවා. මෙන්න මේක අපිට HTML අපිට codes ලියන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මීට වඩා පොඩ්ඩක් ඇඩ්වාන්ස් විදිහට ඒ කියන්නේ ඇඩ්වාන්ස් ඉතින් ඔයගොල්ලන්ට මේක අපිට යූස් කරන්නත් පුළුවන් HTML වල අපිට codes ලියන්න. නැත්තම් අපිට තව විදිහක් තියෙනවා. ඒ කියන්නේ තව වෙනම software එකක් තියෙනවා. ඒ තමයි Notepad++ කියන එක. ඉතින් ඔයගොල්ලන්ට ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් පල්ලෙහා link එකක් තියෙනවා. ඒකෙන් ගිහිල්ලා ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ වෙබ් බ්‍රවුසර් එකට ඇවිල්ලා Notepad++ ඩවුන්ලෝඩ් කියලා ගහන්න. ඉතින් එතකොට මේ වගේ
වින්ඩෝ එකක් මේ වගේ එකක් එනවා. මෙතන මේ උඩම තියෙනවා downloads notepad++ කියලා. ඒ ක්ලික් කරන්න. අර ලින්ක් එකකින් ආවහම මේ කෙලිම මෙන්න මේ page එකටම තමයි ලින්ක් එකකින් එන්නේ. ඉතින් මෙතන තියෙනවා මේ උඩම notepad ++ 8.1.9.2 කියලා අලුත්ම එක. කියන අලුත්ම version එක. ඒ ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා download 32 bit කියලා එකක්. ඒ වගේම download 64 bit කියලා එකකුත් තියෙනවා. ඉතින් ඔයගලන්ට ඕන එකක් අපු download කරන්න පුළුවන්. ඉතින් මම මේ 60 මේ 32 bit එක download කරලා පෙන්නන්නම්. ඉතින් තියෙනවා මෙතන download කියලා බටන් එකක්. ඒක ක්ලික් කරන්න. ඉතින් ඔයගලන්ට පේන්නේ ඇති මෙන්න මෙතන පල්ලෙයන් MB 3.9ක පොඩි setup file එක download වෙනවා. ඒ කියන්නේ ගොඩක්ම පොඩි file එක. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලෝගේ downloads එකේ location එකට යන්න. ඒ කියන්නේ download වෙච්ච location. මේක තමයි අපේ location එක. මේක තමයි අපේ software එක. මේක double click කරන්න. ඉතින් ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ එකක් open වෙනවා. මෙතනින් අපිට language එක දෙන්න තියෙන්නේ. ඒක English දෙන්න. ඉතින් okay කරන්න. okay ඊට පස්සේ මේක මම හිතනවා ඔයගොල්ලෝ setup කරන්න දන්නේ නැති කියලා. next කරලා මෙතන I agree කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන file location එක default කියලා next කරන්න. ඊට පස්සේ මේවත් මෙහෙම default කියලාම next කරලා මෙතන install කියන එක click කරන්න. ඔන්න ඔයගොල්ලන්ට short desktop එකේ shortcut එකක් create කරගන්න ඕන. මෙන්න මේක ටික එක දාලා තියන්න. ඊට මෙතන install කියන එක දෙන්න. ඉතින් මම මේක install කරන්න යන්නේ මොකද මම මේක කලින්ම install කරලා තියෙන නිසා. ඉතින් ඔයගොල්ලෝ install කරාට පස්සේ මෙතන අපි search bar එකට ගිහිල්ලා එතන notepad ++ කියලා type කරන්න. ඊට පස්සේ මෙතන අපේ software එක එන උඩින්ම ඉතින් ඔයගොල්ලෝ install කරාට පස්සේ app එක එනවා. ඉතින් ඒක මම double click කරගන්න. ඉතින් මේ තමයි අපි අර කලින් code එකම තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ අපි අර මෙන්න මේ website එකේ code එකම web page එකේ code එකම තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ තමයි අපි අර code එකම තමයි මේකත් මෙන්න මේ software එකත් use කරන්න. මේකත් notepad එක වගේමයි web page එකේ code එකම තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒකත් මේකත් මෙන්න මේ software එකත් use කරන්න. මේකත් notepad එක වගේමයි ඔයගොල්ලන්ට මේකත් use කරන්න පුළුවන්. ඒත් මම නම් කියන්නේ ආයෙ මෙහෙම download කර ඉන්න ඕනේ නැහැ වෙනම softwares. notepad කියන එකම කෙලින්ම අපිට use කරන්න පුළුවන්. ඒක මොකද අපේ PC එකට එන හින්දා ඒක ගොඩක් ලේසි. ඒක තමයි මේකේ ගොඩක්ම පහසු. ඉතින් HTML වල තියෙන ගොඩක්ම හොඳ දේ තමයි මම දකින විදිහට මෙහෙම ආයෙ වෙනම softwares download කරගන්න ඕනේ. ඉතින් මාත් මේකේ තමයි ඉදිරියට ඔයගොල්ලන්ට videos කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති එකක් කරන්න පුළුවන්. එක්ක ඔයගොල්ලෝ notepad ++ download කරගෙන ඒක කරන්න පුළුවන්. ඒ වගේම notepad කියන එකෙන් ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කිව්ව දේවල් තේරෙන්නේ නැති කියලා. ඉතින් මම ඒක සාරාංශයක් විදිහට කිව්වොත් මම මේ වීඩියෝ එකේදී කරේ HTML කියන්නේ මොකක්ද සහ අපිට ඒක HTML use කරන්න මොනවද ඕනේ දේවල් කියලා. ඉතින් මම හිතනවා ඒක තේරෙන්නේ නැති කියලා ඔයගොල්ලන්ට. ඇත්තටම මම අර දෙවනියට කිව්ව මාතෘකාවේ කිව්වා වගේම HTML use කරන්න අපිට notepad සහ notepad ++ use කරන්න පුළුවන් දෙකම තව softwares තියෙනවා. ඉතින් අපිට ඒවත් use කරන්න පුළුවන්. ඉතින් මම නම් මේක recommend කරන්නේ notepad කියන software එක. මොකද notepad කියන එක අපිට වෙනම install කරන්න හෝ download කරන්න ඕනේ වෙන්නේ නැහැ. මොකද අපිට ඒක අපි PC එකක් හෝ laptop එකක් ගද්දී තියෙන හින්දා. ඉතින් මම නම් ඒකෙන් තමයි ඉදිරියට videos කරන්න යන්නේ. ඔයගොල්ලන්ට ඕනේ නම් අපිට ඔයගොල්ලන්ට ඕන නම් ගන්න පුළුවන් notepad ++ ඔයගොල්ලන්ට use කරන්නත් පුළුවන්. එකම දේ තමයි මොන software use කරත් එකම දේ තමයි කරන්න තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියන්න බලාපොරොත්තු වෙන ටික මම ඔයගොල්ලන්ට ඔක්කොම කියලා තියෙන්නේ. ඉතින් මම වීඩියෝ එක ඉවර වෙන්න කලින් කියනවා පල්ලෙහා තියෙන රතුවට subscribe button එක click කරන්න.
ඊට හැපැත්තින බෙල් අයිකන් එක ක්ලික් කරොත් තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝ ළඟටම නොටිෆිකේෂන් එකක් කරා ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේ පල්ලෙහා මාව මගේ සෝෂල් මීඩියා ලින්ක්ස් තියෙනවා. ඒවට ගිහිල්ලත් මාව ෆලෝ කරන්න. ඒ වගේ මගේ Facebook page එක like කරන්න. ඉතින් මම ඒ වගේත් වීඩියෝ එකක් YouTube එකට වීඩියෝ එකක් දාන්න කලින් මම ඒ වගේත් post දානවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ වගේ එකට join වෙලා හිටියත් වීඩියෝ එකක් දාන්න කලින්ම දැනගන්න. ඒ වගේම පල්ලෙහා මම description area එකේ දීලා තියෙනවා email එකක් මගේ email එක. ඉතින් ඔයගොල්ලන්ට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා email එකටත් ඔයගොල්ලන්ට email කරලා ඒ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ යාළුවොත් ඇති මේ වගේ HTML වගේ සහ tech ගැන දැනගන්න ආසය. ඉතින් මේ වීඩියෝ ෂෙයා කරලා මාව subscribe කරාට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. මොකද මම මේ වගේ වැදගත් වීඩියෝස් ඉදිරියටත් ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම වීඩියෝ එක හදලා like කරන්න. ඔයගොල්ලන්ට ඕනේ ප්‍රශ්නයක් පල්ලෙහා කමෙන්ට් කරන්නත් පුළුවන්. ඉතින් මම අදට ගිහිල්ලා එන්න ඔයගොල්ලන්ට සුබ දවසක්. ජය වේවා.